ආයිබන් පිළිගන්නවා රුකා බ්ලොග් YouTube channel එකට. අද මම මේ වීඩියෝ එක ගෙනාවේ මෙන්න මේ වගේ ෆෘට් කැචර් එකක් කොහොමද හදාගන්නේ කියලා ඔයගලන්ට කියා දෙන්න. ඉතින් මේ වගේ ෆෘට් කැචර් හදන වීඩියෝ ඕනතරම් YouTube එකේ තියෙනවා. මමත් YouTube එකෙන් බැලුවා කොහොමද ෆෘට් කැචර් එකක් හදාගන්නේ කියලා. ඉතින් YouTube එකේ තිබ්බ ඒවා ටිකක් හදන්න අමාරුයි. ඉතින් සමහර එක්කේ වලින් ගෙඩි කඩන්න බෑ. මොකද දැන් සමහර ඒවා කඩන්න පුළුවන් සාමාන්‍යයෙන් හයිය නැති ගෙඩි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අඹ ඒ වගේ පොඩි හයිය නැති ගෙඩි තමයි කඩන්න පුළුවන්. දැන් මට කඩන්න ඕනේ මෙන්න මේ වගේ අලිගඩ බෙර තමයි මට කඩන්න ඕනේ. ඉතින් ඒකට ගොඩක් හයිය ෆෘට් කැචර් එකක් ඕනේ. ඉතින් මම කල්පනා කරා මොකද්ද මම හදන්නේ කියලා. ඉතින් කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් ඒකෙදි තමයි මට හිතුනේ මෙන්න මේ වගේ එකක් හැදුවත් ගොඩක් හයිය තියෙයි කියලා. ඉතින් මේ වගේ YouTube එකේ මම දැක්කේ නැහැ හදලා තියෙනවා මේ විදිහ එකක්. ඉතින් මම හිතුවා මේක ඕගලන්ට කියා දෙන්න ඕන කියලා. ඒකයි මම මේ වීඩියෝ එක අද අරගෙන ආවේ. වීඩියෝ යන්න කලින් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන හතපට subscribe කරන්න ඒගොල්ලෝ subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරලා notification all දාලා තියාගන්න. මම දාපු වීඩියෝ එක අනිත් අයටත් කලින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එක බලන් යද්දී වීඩියෝ එක හොඳයි කියලා හිතෙනොත් වීඩියෝ එක like එකක් දාන්න අමතක කරන්න එපා. මොකද වීඩියෝ like එකක් දැම්මොත් තමයි මේ වීඩියෝ එක YouTube එකෙන් තව කෙනෙක්ට බලන්න recommend කරන්නේ. ඒක නිසා අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාගෙන යන්න. එහෙනම් අපි intro එකට ගිහිල්ලා මේ වීඩියෝ එක continue කරන් යමු. You can learn about engineering and agriculture through this channel. ඉතින් මේක හදාගන්න හරිම ලේසි. මේකට ඕන වෙන්නේ මෙන්න මේ වගේ මෙගා බෝතලයක් විතරයි. ඒ වගේම මේ වගේ කීයටක් ඕන වෙනවා. ඉතින් මම පෙන්නන්නම් මේක කොහොමද හදාගන්න කියලා. අපි මෙන්න මේ වගේ මෙන්න මෙතනින් මෙන්න මේ හරියෙන්. මෙන්න මේ හරියෙන් අපි පොඩි ඇන්ගල් එකකට කපා ගන්න ඕනේ. මෙන්න මේ වගේ පොඩි ඇන්ගල් එකකට තමයි කපා ගන්න හදන්නේ. චුට්ටක් අමාරුයි මුලින්ම. චුට්ටක් කපාගෙන ඉඳලා දැන් මම කලින් කිව්වා මේක මම කඩන්නේ අලිගඩ පෙර කියලා. ඉතින් අපි කඩන ගෙඩියේ සයිස් එකට මෙතන කට අපි හදා ගන්න ඕනේ. ඒක පොඩ්ඩක් ලොකුවට මම මේක කපා ගන්නවා. මේ කපද්දි චුට්ටක් ඇන්ගල් කරන්න කපාගෙන යනකොට පොඩි හැඩයකට කපන්න මේක. ඒතර අපිට කපා ගන්න පුළුවන් අපිට ඕන ප්‍රමාණයට. පේනවනේ මෙන්න මෙහෙම ඇන්ගල් එකට අපි යන්නේ. දෙපැත්තෙන් මේව ගන්න කැපෙනවා. ඊතර බෝතලේ මැද හරියට ආවට පස්සේ අපි ආයෙත් මේක මෙන්න මේ උඩ හරියට කරගන්න ඕනේ. ඕගලන්ට ඕන නම් මෙහෙම ඇඳලා හදා කපා ගන්නත් පුළුවන්. ඉතින් මම එහෙම අදින්න යන්නේ නැහැ. මොකද මේක එච්චර අමාරු නැහැ. මොකද කපාද්දි පොඩ්ඩක් කීයත පොඩ්ඩක් උඩ පැත්තට හැඩ කරාම කපන ගමන්ම උඩ පැත්තට හැදෙනවා. මේ දැක්කනේ. අර පැහැදිලිව පේනවා ඉතින් මෙතන ඇන්ගල් එක රවුමඩ කැපිලා තියෙනවා. දැක්කනේ. දැන් මෙන්න මේ වගේ කැලලක් මම අයින් කරගත්තා. ඔයාලට පේනවා. ඊට පස්සේ දැන් මම කරනවා කිව්වේ මේකේ අලිගඩ පෙර. දැන් අලිගඩ පෙර කරද්දි මෙන්න මෙතනට තමයි මං අලිගඩ පෙර ගෙඩියේ නැට්ට අහු වෙන්න තියන්නේ. ඉතින් ඒක නිසා එතන ගොඩක් හයිය තියෙන්න ඕනේ. ඉතින් බෝතලේ මෙන්න මේ හරිය ගොඩක් හයියයි. මොකද මෙතන අර බෝතලේ පතුල නිසා ඒගොල්ලෝ ගොඩක් හයියට හදලා තිනවා මේ හරියට වඩා. ඉතින් දැන් මං හදන්නේ දැන් මේකේ නැට්ට මේක ඇතුළට බහින්න ඕනේ. ඉතින් නැට්ට බහින්න මෙන්න මේ වගේ පොඩි කොටසක් මං අයින් කරගන්නවා. ඒකත් මං කරන්නේ මේක හරිය මැද්දෙන් තමයි අයින් කරගන්නේ. මොකද ගෙඩිය මේක ඇතුළට ආවට පස්සේ ඒ කියන්නේ ගෙඩිය මේක ඇතුළට ආවට පස්සේ නැට්ට මේක මැද්දෙන් යන්න ඕනේ. ඔයාලට තේරෙයි මේක කපාගෙන යද්දී. ඒක කපන්නෙත් මේ බෝතලේ මෙන්න මේ මෙතන තියෙන මැද බෝතලේ මැද එන්න එතනට විතරයි මේ කෑල්ල කපලා දාන්නේ. මොකද මෙතන හයිය අවශ්‍ය නිසා එතනට විතරයි මම මේ කෑල්ල කපලා අයින් කරගන්නේ. දැන් ගොඩක් හයිය කීයටත් පැටලෙනවා.
ඊට පස්සේ දැන් නැට්ටේ ප්‍රමාණයක් තියෙනවානේ. දැන් මේක අපි සාමාන්‍යයෙන් අලිගඩ පෙර ගෙඩියේ නැට්ට ටිකක් ලොකුයි. ඒකින්ද අපි අඟල් භාගයක් වගේ කෑල්ලක් මෙතනින් අයින් කරගන්නවා. අඟල් භාගයක් අඟල් 3 කෑල්ලක් වුණත් ප්‍රශ්නයක් නැහැ. තව ටිකක් කපමු. දැන් නම් කැපිලා ඇති වගේ. දැන් ඒක ඇලම මේ විදිහට උඩට නවනවා. නවන්න බෑ. ඇත්තටම හයිය. ඒකින්ද අපේ වැඩේට මේක හොඳටම වැඩේ සාර්ථක වේවි. අම්බෝ පට්ට හයියේ. ඔක්කනේ. දැන් මේකම ඉතින් කපලා අයින් කරගන්නවා. තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. මම මෙහෙම තියලාත් කැඩුවා. මෙහෙම කපලා අයින් කරගන්නවා ඒ කෑල්ල. ඉතින් අන්තිමට මෙහෙම තමයි කපලා ඉවරනට පස්සේ මේ ෆෘට් කැච් එක එන්නේ. ඉතින් මම දැන් මේක අපේ කෝට් එකට හයි කරගන්න ඕනේ. මම ඒකත් කොහොමද හයි කරගන්න කියලා ඔයගලන්ට පෙන්නන්නම්. දැන් අපිට මෙන්න මේ වගේ පොළු කැලක් නැත්නම් ලීයක් ඕන වෙනවා මේක සම්බන්ධ කරගන්න අපේ බෝතලේ සම්බන්ධ කරගන්න. ඉතින් මම මේක ඉස්සරහ පොඩ්ඩක් සුද්ධ කරගෙන තිනවා බෝතලේ කටේ ගන්නට. අපිට තවත් ඕන නම් පිහියක් අරගෙන මෙහෙම ඇහැලා අපිට අවශ්‍ය බෝතලේ කටේ ගන්නට මෙතන හදා ගන්න පුළුවන්. අපිට පේන ඇති දැන්. ඊට පස්සේ අපිට පුළුවන් මේ බෝතලේ අරගෙන මෙන්න මේ විදිහට මේක ඇතුළට මෙහෙම බස්ස ගන්න. ඊට පස්සේ අපිට ඕන නම් මෙතනට ඇණයක් ගහ ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මේ ලණු කෑල්ලක් අරගෙන අපිට මේක හොඳින් තද කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මුලින්ම මෙතනින් අපි ගැටයක් දා ගන්නවා. මොකද නැත්තම් හොඳට මේක බැඳගත්තේ නැත්තම් ගෙඩිය කඩද්දී සමහරට ෆෘට් කැච් එක ගහේ තියෙන්න පුළුවන්. ඒක නිසා මේක හොඳට තද කරගන්න. මෙතනින් ගැටයක් දාගෙන ඊට පස්සේ අපිට පුළුවන් නිකන් ලණුවෙන් නිකන් ඇදලා වගේ අනේ මේ වගේ ලීයේ හොඳට ඔන්න කැරකිලා ගියා. පොඩ්ඩක් හිරට තියා ගන්න. අන්න මේ වගේ ලීයේ පල්ලෙහාට ඇදලා එහෙනම් ගැට දෙක වට දෙක තුනක් හොඳට ගැට ගහ ගන්න ඕනේ. මොකද මේකෙන් බලාපොරොත්තු වෙන්නේ අපි ගෙඩිය ට දාලා මේකෙන් අදිනකොට මේක ගැලවිලා යන්නේ නැති වෙන්න තමයි අපිට තියෙන්න ඕනේ. ඊට පස්සේ අනිත් ලණුවත් අරගෙන මෙන්න මේ වගේ හොඳට ගැට ගහ ගන්නවා. ඉතින් දැන් හොඳට හයියට මේක ගැට ගැහුණා. ඉතින් මම දැන් මේකෙන් කොහොමද අපේ අලිගඩ පෙර කඩා ගන්න කියලා ඔයගලන්ට පෙන්නන්න. අපි නම් යමු කොහොමද අලිගඩ පෙර කඩන්න කියලා බලන්න. හරි අලිගඩ පෙර කඩන්න කලින්
මම පෙන්නන්නම් මේකෙන් කොහොමද මේකේ ගෙඩියක් කැඩෙන්නේ කියලා. දැන් මම කියවනේ දැන් මෙන්න මේ වගේ කොටසක් අපි අයින් කරගෙන තියෙනවා. ඒක අයින් කරගත්තේ අපේ අලිගඩ peer ගෙඩියේ නැට්ටම් මේක ඇතුළට බහින්න. එතකොට මේ කෑල්ල මම අයින් කරගෙන තියෙන්නේ ගෙඩිය ඒකට දාගන්න කියන්නේ ගෙඩිය අපේ මේ බෝතල ඇතුළට යන්න ඕනේ. මේ ප්‍රමාණය තියා ලොකු වැඩි කමක් නැහැ. මේකෙන් භාගයක් තිබ්බත් ඇති. මොකද මේ වඩ පේනවා මේ ගෙඩිය දාගත්ත පස්සේ තව කොටසක් තියෙනවා. තව මෙන්න තව අඟලක් විතර උඩින් කැපුණත් ඇති. ඊට පස්සේ දැන් ගෙඩියේ ගහේ තියෙනවා කියලා හිතන්නකෝ. දැන් මෙහෙම ගහේ තියෙනවා. ඊට පස්සේ අපි මෙහෙම ෆෘට් කැචර් එකක් ගෙනහල්ලා මෙන්න මෙහෙම නැට්ට මෙන්න මෙතනට හිර වෙන විදිහට දාගන්න ඕනේ. දාගෙන ගිහලා මෙහෙම ඇද්දාට පස්සේ කෙලින්ම ගෙඩිය නැට්ටෙන් කැඩලා මෙහෙම පල්ලෙහාට යනවා. පල්ලෙහාට ගිහලා මෙතන රැඳෙනවා. ඒක තමයි මේකේ වෙන සිද්ධිය. ඉතින් අපි යමු බලන්න කොහොමද ගහෙන් කොහොමද මේක කඩාගන්නේ කියලා. කොතේ? මොකද දෙන වීඩියෝ එක ගැන වීඩියෝ එක හොඳයි නම් අනිත් අයත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. මොකද මේ වීඩියෝ ලයික් එකක් දැම්මොත් තමයි YouTube එකේ තව කෙනෙක් බලන්න මේ වීඩියෝ එක රෙකමන්ඩ් කරන්නේ. ඒ වගේම ඔයාලා මගේ channel එක දැන්ම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන සතුටට subscribe button එක බලලා subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ bell icon click කරලා notification all දාලා තියාගන්න මම දාපු වීඩියෝ එක අනිත් අයත් කලින් ඔයාලා ගාඩම ගෙන්න ගන්න. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ රාශියක් මගේ channel එකේ තියෙනවා. මම කාර්මික දැනුම ඒ වගේම කාබනික වගාව යන අංශ දෙක ගැනම මේ channel එකෙන් මම ඔයාලට කියා දෙනවා. ඔයාලට පුළුවන් කැමති දෙයක් මගේ channel එකට ගිහිල්ලා බලන්න. එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝ වලින් හැමෝම බලාපොරොත්තු වෙමින් මම මේ සමගන්නවා. ඔබ සියලු දෙනාට සුබ දවසක්.